ආයුබෝවන් සියලු දෙනාටම. මගේ YouTube channel එක වෙත ඔයාලා හැමදෙනාම ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ලේසියෙන්ම පොඩි දේවල් ටිකක් එකතු කරගෙන ලස්සන චුටි බබාලට ගැලපෙන බර්ත්ඩේ පාටි එකට අවශ්‍ය කරන කේක් ඩෙකොරේෂන් එකක් කරගන්නේ කොහොමද කියලා තමයි අද මම ඔයාලට මේ වීඩියෝ එකේ කියලා දෙන්නේ. මුලින්ම කියන්න ඕනේ ඔයාලට ඒ ටික වීඩියෝ එකේ පෙන්නලා නැති නිසා තමයි මම ඒක කියන්නේ. මම කියන්නේ ඒක කරගන්න විදිය මුලින්ම අපිට අවශ්‍ය ප්ලේන් ආල්මන්ඩ් කේක් එක. අපිට මේ කේක් ඕන තරම් පුළුවන් ලබා ගන්න පුළුවන් සුළු මුදලකට වගේ. මේ ඊට පස්සේ මෙන්න මේ වගේ අයිසින් ඩෙකොරේෂන්ස් අපි මිලදී ගන්න වෙන සුපර් මාකට් වල වගේ තියෙන ඕන තරම් ලස්සන අයිසින් වලින් කරපු ඩෙකොරේෂන්ස් ස්ටික්ස් වල ගහපගත්තා මම මේ යොදාගෙන තියෙන මේ මල් වගේම කුරුල්ලෝ ස්ටික් එක ගහලා තමයි මම මේ කේක් එකට මේ විදිහට අරගෙන කේක් එක ඩෙකොරේට් කරලා තියෙන්නේ. කේක් එකේ මේ ඒ විදිහට තමයි මම මේ ගහලා තියන්නේ. ඒ කැමති විදිහකින් ලස්සන අයිසින් ඩෙකොරේෂන් මිලදී කියලා පිට කේක් එකේ අවශ්‍ය විදිහට ලස්සනට අපේ අයිඩියා එක අනුව අපේ නිර්මාණශීලීත්වය අනුව මේ ඩෙකොරේෂන් එක අපිට කේක් එකෙන් ගන්න පුළුවන්. මේ ස්ටික් එකක් මම යාලා තියෙන්නේ මම මල් සාකුණු මේ විදිහට ගහගෙන තියෙනවා. ඊට පස්සේ මම උපයෝගී කරගෙන තියෙනවා කේක් එක ඩෙකොරේෂන් කර ගැනීම සඳහා මම විසින් සකසන ලද මෙන්න මේ කේක්ස් වලින් හදපු ලස්සන කියුට් බබාලා හදාගන්න විදිහ වීඩියෝ එකක් මම කරලා ඇති. මම මේ කේක් එක ඩෙකොරේට් කරන්න මේ දේවල් යොදා ගන්නවා. ඔයාලට මේ බබාලා හදා ගන්න විදිය මේ මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ලින්ක් එක. ඒ ලින්ක් එක ක්ලික් කරාම ඔයාලට මේ වීඩියෝ එක බලන්න පුළුවන්. ඒක බලලා එයාලව හදා ගන්න විදිය ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. හරි අපි දැන් බලමු කොහොමද මේ කේක් ඩෙකොරේෂන් එක කරගන්නේ කියලා.